Yeah, Peramulla specially Dinanage Kotu, Wayanga Killa Koda Denda Madakotu, Catagawa beach, a Vera Sangame, Adala broke it and Matapandame, Valley than me Ottu, Pondu and Mundu, Chati Vedanako, William Tipa Mama Potu, Gora Pills Magame, Bastava beach. Hida husband Marakolla bees Macha Peramulla Hundi Mava Basan Gedara yanna kali veri tika hindan Costa වැඩි කරලා ගනි මුංග පාදන්න රැපර බයිනු උංග පොලි මට දාකන්න මරු වැල් වැලල මාන කරලා තුවක්කුව එලියට ආව කොල්ලු අසෙ මුඩුකුව මේ රැප තමයි උඩ නැගින තරප්පුව අවුවේ කට කෑව ගෙවන කම්ම සරප්පුව උඹලා ලෙජන්ඩ් කරපු චරිත එතන පල් වෙලා පැකේජ් වලට සින්දු ගාලා ආව දැන් වෙලා බෝට්ටුවේ ඉතාලි පැනලා යාළුව ගල් වෙලා ඇන්ට ළඟ උන්න නම් අද වෙති හඳත් අල්ලලා කල් ඉක්ුත් නෑ තාම සැර බාල ඔටෝ පයිලට් මෝඩ් එකේ දන්න නිසා පාර ඕවර්ඩෝස් හිප් හොප් පල පන්නහර ගාපු ගේම අනුව තමයි මේකේ ප්‍රතිචාර Peramulla specially Dinanage Kotu, Wayanga Killa Koda Denda Madakotu, Catagawa beach, a Vera Sangame, Adala broke it and Matapandame, Valley than me Ottu, Pondu and Mundu, Chati Vedanako, William Tipa Mama Potu, Gora Pills Magame, Bastava beach, Hida husband Marakolla bees. අඩුබඩ මොන්න වකින්ද බැසම සිහිවි කල් එහිරිගඩු වල්ලි දැකෝති ජුවර පරණකල් සුපිරිර දෙන්නන් ඕන් හැප් පැරිය මල්ලේ මාත් බැස්සන් එහෙනම් හන්දිය පැරිය මුල්ලේ මෙහෙට බහපු නැති උට කලන්න ඕන කසවලින් එළිය වගේම ඇතුලේ ට්‍රැෆික් නෑ මෙහෙ බස විසවලි වෙල් පැට අඩි කෝඩ ගාල් ප්‍රැඩි විස්කි ජෝයි බයි ෆ්ලයි එකේ කලපුවේ පැත්ත ජෙස්කි ඉස්සෝ වඩ මත්ස්‍ය කඩ මස් කඩ දුෂ් කරන 24 hours ම බස් වැඩ බ්‍රවුන්ස් බීච් මහිද සුපර් කැලි දැක්කද සැප කනේ කොල්ලෝ hina වෙන්නේ දාලා කෝක් කන මෙපිට සුර ලෝකේ අත මිට සරු යහමින් බොර කුකුල් සැම්පල නමු තවන් කියට දහමින්